අදත් සියලු දෙනාම මගේ channel එකට ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ලේසියෙන්ම හදාගන්න පුළුවන් ලැවරි රෙසිපි එකක් අරගෙන ආවා. මං පොල් පැන් ටික හදන්න සීනි කෝප්ප භාගයක් පාවිච්චි කරනවා. අපි මේ සීනි කෝප්ප භාගයෙන් තේ හැඳි දෙකක් සීනි එක කැරමල් කරගන්න යොදා ගන්නවා. අපි දැන් මේ සීනි ටික කැරමල් කරගමු. සීනි කැරමල් කරගන්න ඕනේ මද ගින්නේ. අපි මේ කැරමල් එක තද දුඹුරු පැහැයකට එනතුරු ලිපේ තියාගන්න ඕනේ. මේ බලන්න දැන් තද දුඹුරු පැහැයට ඇවිත් තියෙනවා. දැන් අපි වතුර ටිකක් එකතු කරගමු. මම දැන් වතුර කප් 3න් එකක් එකතු කරගත්තා. මිලිලීටර් වලින් නම් මිලිලීටර් 85ක්. දැන් අපි කැරමල් එකට යොදාගෙන ඉතුරුණු සීනි කෝප්ප භාගේ මේකට එකතු කරගමු. මෙන්න මේ අවස්ථාවේ අපි පැණි පදම එනකන් හොඳින් කලවම් කරගමු. දැන් මම වැනිලා එසෙන්ස් තේ හැඳි භාගයක් එනසල් කරල් දෙකක් මේකට එකතු කරගන්නවා. දැන් මගේ පැණි ටික පදමට ඇවිත් තියෙන්නේ. මේ බලන්න. මෙන්න මේ අවස්ථාවේ අපි පොල් ටික එකතු කරගන්න ඕනි. පොල් ටික ටික පැණි වලට දාගමු. ඊට පස්සේ හොඳින් කලවම් කරගමු. කරගන්නේ හොඳට කලලා. එතකොට අපේ මේ පොල් පැණි මිශ්‍රණය ගොඩක් රසවත් වෙනවා. ඔන්න දැන් මගේ පොල් පැණි මිශ්‍රණයේ පැණි ටික හොඳින් හිදිලා හොඳට පොල් පැන් ටික මැලවෙලා. පොල් පැන් ටික මැලවෙලා නම් අපේ මේ හැන්දට තද ගතියට දැනෙනවා. මෙන්න මේ පදම තමයි හරිම පොල් පැණි පදම. දැන් අපි ලැවරි ටිකට පිටි මිශ්‍රණය හදාගමු. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට පිටි භාවිතා කරන්න. මම මෙතන පිටි කිලෝ එකක් පාවිච්චි කරනවා. මම මෙතන පාවිච්චි කරන්නේ සුදු කැකුළු ඉඳිආප්ප පිටි. මට මේ පිටි මිශ්‍රණය අනා ගන්න ලුණු මේස හැඳි දෙකක්, වතුර කප් 3ක්, ඒ කියන්නේ මිලිලීටර් වලින් නම් වතුර මිලිලීටර් 750ක් මම මේ මිශ්‍රණය අනා ගන්න භාවිතා කරනවා.
මං දැන් පිටි මිශ්‍රණය හදාගෙන ඉවරයි. මෙන්න මේ වගේ අතේ ඇලෙන්නේ නැති පදමට එනතුරු අපි පිටි මිශ්‍රණය හොඳින් අනා ගන්න ඕනි. මේ බලන්නකෝ. මෙන්න මේ පදමට අනා ගන්න ඕනි. දැන් අපි ඉන්දියාප ටික මෙරික ගමු. ඉන්දියාප ටික මෙරික ගන්න පිරිසිදු කවරයක් එහෙමත් නැතිනම් පිටි ගෙනාපු කවරයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ කවරේ හොඳින් තෙල් ටිකක් තවර ගන්න ඕනි. දැන් අපි ඉන්දියාප වංගෙඩියට පිටි මිශ්‍රණය දාලා හොඳින් මිරික ගමු. බලන්නකෝ මම මේ මිරිකන විදිහ. ඔයාලත් මෙන්න මේ විදිහට ඉන්දියාප ටික වටේට මිරික ගන්න ඕනි. දැන් අපි මේක මැදට පොල් පැණි ටික එකතු කරගමු. ඔන්න මේ බලන්නකෝ දැන් තමයි මම මේ ඉන්දියාප්පේ ලැවරියක් කරන්නේ. මෙන්න මේ ආකාරයට අපි දාගත්තු කවරේ කෙළවරවල් දෙකෙන් අල්ලගෙන මේ බලන්න. දැන් අපි ටිකක් එහාට මෙහාට කරකව ගමු. ඊට පස්සේ යටින් එකතු වෙන කෙළවර ටිකක් අද කරගමු. ඔන්න මන් දැන් ලැවරිය හදාගෙන ඉවරයි. මේ බලන්න. දැන් අපි ලැවරි වට්ටියකට පොල් තෙල් ටිකක් ගාගෙන අපි මේ ලැවරිය හෙමින් ලැවරි වට්ටියේ තියාගමු. දැන් අපි ස්ටිමර් එකක දාගෙන වාෂ්පයෙන් තඹ ගමු. ඔයාලට විනාඩි 10ක් විතර යනකොට මේ ලැවරි ටික තඹ ගන්න පුළුවන්. මම මේ ආකාරයට ලැවරි ටික සේරම හදාගත්තා. ඔයාලත් මං වගේ රසම රසට ලැවරි හදලා රස බලන්න. මගේ YouTube channel එක subscribe කරන්න. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. comment කරන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩක් ස්තුතියි.